Python programming language එක තුල operators භාවිතා කරද්දී අපගේ අවධානය යොමු යුතු තවත් වැදගත් කරුණක් තමයි operator precedence. මෙහිදී operator precedence කියන්නේ කුමක්ද? මෙය පැහැදිලි කරන්නට මම සරල Python statement එකක් භාවිතා කරනවා. අපිට පේන ඇති මේ අතරම Python statement එකක් නොවේ සරල සමීකරණයක් arithmetic operators මම මෙහිදී යොදාගෙන තිබෙනවා. A කියන variable එක සඳහා මම 5 කියන අගය ලබා දීලා තියෙනවා. ඊට පස්සේ මම a + 10 into 2 divide 5. මේ තමයි සරල සමීකරණය. දැන් කෙනෙකුට හිතෙන්නට පුළුවන් මෙහි output එක කුමක් වෙයිද කියන එක. ඇතැම් අවස්ථාවලදී අපිට මෙය ආකාර කීපයකට පැහැදිලි කරන්නට පුළුවන්. උදාහරණයක් වශයෙන් a කියන්නේ ඔබ දන්නවා 5. 5 සහ 10 එකතු කරලා ඒ එන උත්තරය අපි දෙකෙන් වැඩි කරලා අපිට පුළුවන් 5න් බෙදන්නට. ඒ වගේම කෙනෙක්ට කියන්නට පුළුවන් 2 5න් බෙදලා ඒ එන උත්තරේ ගුණ කරනවා a සහ 10 එකතු කළපු අගෙන්. මේ ආකාරයෙන් විවිධ විදිහට මේ දේ අපිට විස්තර කරන්නට පුළුවන්. ඒ වගේම තව කෙනෙක්ට කියන්නට පුළුවන් 10 දෙකෙන් වැඩි කරලා ඒ එන උත්තරයට a වලගේ එකතු කරලා සම්පූර්ණ එක 5න් බෙදන්නට. නමුත් මෙය මේ ආකාරයට විවිධ ආකාරයෙන් කරන්නට ගියොත් අපිට නිශ්චිත අගයක් ලබා ගැනීම අපහසු වෙනවා. ඉතින් මේ නිසා Python programming language එක තුල අපි භාවිතා කරන එක් operators සඳහා operator precedence එකක් තිබෙනවා. මෙහිදී ඊටාත්ම සරලව කිව්වොත් operator precedence කියන්නේ එක් operators සඳහා මුල් තැන හිමිවන ආකාරය. මුලින්ම සිදු කරන්නට ඕන කුමන arithmetic operation එකද? එහෙම නැත්නම් කුමන logical operation එකද කියන දේ තීරණය කරන්නට මේ සෑම operator එකක් සඳහාම operator precedence එකක් තිබෙනවා. Python programming language එක තුල භාවිතා කරන operator precedence එක අනුව මෙහිදී අපිට මෙන්න මේ ආකාරයට තමයි ගණනය කිරීම සිදු වේ යුත්තේ. එහිදී ඔබට පේනවා ඇති මුලින්ම සිද්ධ වන්නේ 10 දෙකෙන් ගුණ කිරීම. එහිදී අපිට 20ක් ලැබෙනවා. ඉන්පසුව සිදුවන්නේ 20 බෙදීම 5 කියන. ඒ කියන්නේ මුලින්ම ප්‍රෙසිඩන්ස් එක හිමිවන්නේ ගුණ කිරීමට, දෙවනුව ප්‍රෙසිඩන්ස් එක හිමිවන්නේ බෙදීමට. අවසානයේට තමයි එකතු කිරීමට ප්‍රෙසිඩන්ස් එක හිමිවන්නේ. මෙහි නිවැරදි අවුට්පුට් එක වශයෙන් ලැබිය යුත්තේ 9යි. අපිට පේනවා ඇති අවසානයේට 5ට එකතු වෙනවා 4 පිළිතුරු වශයෙන් අපිට ලැබෙන්නේ 9. මෙම ස්ලයිඩ් එක තුල ඔබට දැක ගන්නට පුළුවන් Python programming language එක තුල operator precedence එක හිමිවන ආකාරය. මෙහිදී මම ඊතල් සලකුණු වලින් පෙන්වා තියෙන දිශාවට operator precedence එක අඩු වෙගෙන යනවා. එයින් ඔබට පැහැදිලි වෙන දේ තමයි වැඩිම operator precedence එකක් තිබෙන්නේ මෙන්න මේ වරහන් වලට. අපි ඉංග්‍රීසියෙන් කියනවා parenthesis කියලා. ඒ වගේම අඩුම operator precedence එකක් තිබෙන්නේ මෙහි තිබෙන logical or operator එකට. operator precedence එක මේ දිශාවට අඩු වෙගෙන ගිහිල්ලා අවසානයේට logical or operator එකට තමයි අවම operator precedence එක හිමිවන්නේ. දැන් මෙහි තිබෙන තොරතුරු නිරීක්ෂණය කරාම ඔබට පේනවා ඇති ගුණ කිරීම සහ බෙදීම කියන ක්‍රියාවලි සඳහා එකතු කිරීම සහ අඩු කිරීම කියන arithmetic ක්‍රියාවලියට වඩා වැඩි operator precedence එකක් හිමි වෙනවා. ඒ නිසා ඕනෑම ගණිතමය සමීකරණයක ගුණ කිරීම සහ බෙදීම ඒ වගේම එකතු කිරීම සහ අඩු කිරීම යන මේ ඔපරේටර්ස් සියල්ලම තිබුණොත් එහිදී මුලින්ම සිද්ධ වන්නේ ගුණ කිරීම. ඉන් පසුව බෙදීමත්, එයින් පසුව එකතු කිරීමත්, අවසානයේට අඩු කිරීමත් තමයි නිවැරදි ඔපරේටර් ප්‍රෙසිඩන්ස් එක අනුව සිද්ධ වන්නේ. දැන් අපි බලමු Python script එකක් තුල ප්‍රායෝගිකව ඔපරේටර් ප්‍රෙසිඩන්ස් එක භාවිතා කරන්නේ මොන ආකාරයෙන්ද කියලා. මේදී මම chapter 5 කියන Python project folder එක තුල සකස් කරගෙන තිබෙනවා precedence.py කියන Python script එක. අපිට පේනවා ඉතින් අපි මීට ඉහත slides තුලදී භාවිතා කළ සරල උදාහරණය මේ script එක තුල භාවිතා කරලා තිබෙනවා ඔබට එය වඩාත් පැහැදිලි කරන්නට. මුලින්ම අපි variable එකක් declare කරගෙන a කියලා ඒ සඳහා 5 කියන අගය ලබා දීලා තිබෙනවා. ඉන්පසු අපි print කරගන්නවා arithmetic statement එක. මේදී අපිට පේනවා ඇති එකතු කිරීම, වැඩි කිරීම සහ බෙදීම කියන arithmetic operators භාවිතා වෙනවා. එහිදී අපි තේරුම් ගන්නට ඕනේ නිවැරදි operator precedence එක අනුව Python තුල මුලින්ම සිද්ධ වන්නේ 10 දෙකෙන් ගුණ කිරීම. ඉන්පසුව ඒ ලැබෙන පිළිතුර 5න් බෙදීම සිද්ධ වෙනවා. මොකද දෙවනුවට
ඔපරේටර් ප්‍රෙසිඩන්ස් එක හිමිවන්නේ බෙදීම සඳහා. අවසානයේට තමයි මේ සම්පූර්ණ එකේ පිළිතුරට ඒ වේරියබල් එකේ අගය එකතු වන්නේ. මේ සියල්ලම සිද්ධ වුණාට පස්සේ අපිට අවුට්පුට් එක වශයෙන් අපි බලාපොරොත්තු වෙන්න අවශ්‍ය වෙන්නේ 9. ඉතින් අපි බලමු මේ ස්ක්‍රිප්ට් එක රන් කරලා අපිට 9 ඒ ආකාරයෙන්ම ලැබෙනවද කියලා. අපිට පේනවා ඇති අපිට අවුට්පුට් එක නිවැරදිව 9 ලැබෙනවා. ඊළඟට අපිට පේනවා ඇති ඔපරේටර් ප්‍රෙසිඩන්ස් එක වෙනස් කරන්නට හැකි බව මම මෙහි Python කමෙන්ට් එකකින් ඇතුළත් කරලා තිබෙනවා වරහන් වලට. ඔබ යම් සමීකරණයක් තුල වරහන් භාවිතා කරනවා නම් සාමාන්‍ය ඔපරේටර් ප්‍රෙසිඩන්ස් එක වෙනස් කළ හැකියි. උදාහරණයක් වශයෙන් මෙහිදී ඔබට පේනවා ඇති a+10 කියන කොටස අපි වරහන් තුල ඇතුළත් කරලා තිබෙන්නේ. මේ වරහන් තුල ඇතුළත් කිරීම නිසා මුලින්ම අපට හැකියාව ලැබෙනවා මේ ක්‍රියාව සිදු කරන්නට. ඉන්පසුව සාමාන්‍ය ආකාරයටම ඔපරේටර් ප්‍රෙසිඩන්ස් එක ක්‍රියාත්මක වෙනවා. දැන් මෙහිදී අපිට පේනවා ඇති 10ට 5ක් එකතු වෙලා අපිට 15 ලැබෙනවා. ඉන්පසුව සිද්ධ වන්නේ ගුණ කිරීම. වරහන් භාවිතා කිරීමෙන් අපි මේ කොටසට මූලික තැනක් ලබා දුන්නා. ඒ අවසන් වුණාට පස්සේ සාමාන්‍යයෙන් Python හි ඔපරේටර් ප්‍රෙසිඩන්ස් එක සිදුවෙන ආකාරයට තමයි අනිකුත් ක්‍රියාවලියන් සිද්ධ වන්නේ. 15 දෙකෙන් ගුණ වීම සිද්ධ වෙනවා. ඊළඟට අවසානයේට ඒ ලැබෙන පිළිතුර ඔබ දන්නවා 30යි. 30 බෙදෙනවා 5න් අපිට පිළිතුර වශයෙන් ලැබෙන්නේ 6. ඊළඟට අපි 6 වෙනි ලයින් එක දිහා බැලුවොත් අපිට පේනවා ඇති මම එහිදී වරහන් දෙකක් භාවිතා කරලා තිබෙනවා. එකක් තමයි a+10 කියන මෙන්න මේ කොටසට 2/5 කියන කොටසට මම වරහන් භාවිතා කරලා තිබෙනවා. මෙහිදී ඔබ දන්නවා ඔපරේටර් ප්‍රෙසිඩන්ස් එක අනුව මුලින්ම සිද්ධ වෙන්නට අවශ්‍ය වෙන්නේ මේ වරහන් තුල තිබෙන ක්‍රියාවලිය. ඒ අනුව 5 එකතු කිරීම 10ත් දෙක බෙදීම 5 කියන ක්‍රියාවලියත් මුලින් සිද්ධ වෙලා ඉන් පසුව තමයි එම අගයන් දෙක ගුණ කිරීම සිද්ධ වන්නේ. ඉතින් මේ නිසා අපට අවුට්පුට් එක වශයෙන් ලැබෙන්නේ 6මයි. ඒකට හේතුව තමයි මෙහිදී ඔබට 15 ලැබෙනවා. ඒ වගේම දෙක බෙදීම 5 0.4යි. 0.4 වැඩි කිරීම 15 අපිට පිළිතුර ලැබෙන්නේ 6 වශයෙන්. ඉතින් මෙහිදී ඔබට තේරුම් ගන්නට පුළුවන් දේ තමයි Python programming language එක තුල operators භාවිතා කරද්දී සාමාන්‍යයෙන් operator precedence එක ක්‍රියාත්මක වෙන ආකාරය ඔබට වෙනස් කරන්නට පුළුවන් parentheses එහෙම නැත්නම් මේ වරහන් භාවිතා කිරීමෙන්. හොඳ programming practice එකක් විදිහට බොහෝ අවස්ථාවලදී අපි උනන්දු විය යුතු දෙයක් තමයි සාමාන්‍යයෙන් ඕනෑම ආකාරයක arithmetic operation එකක් හෝ මේ ආකාරයට ඔපරේටර්ස් භාවිතා කරන ඕනෑම සමීකරණයක නිවැරදි වරහන් භාවිතා කිරීමෙන් එය අපිට අවශ්‍ය ආකාරයට සිදු කර ගන්නට පුළුවන්. ඒ නිසා සෑම අවස්ථාවකදීම සමීකරණයකදී වරහන් භාවිතා කිරීමට උනන්දු වන්න.